සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. ඔන්න අදත් ඔයගොල්ලෝ තුලින් ටෙක් පඩ YouTube channel එකත් එක්ක. ඉතින් මම මීට කලින් වීඩියෝ එකක් කරා කොහොමද අපි දාන ඔරිජිනල් සින්දුවේ පූඩ් එක අයින් කරන්න කියලා. ඉතින් ඒක ගොඩක් දෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතුණා. ඒ වගේම ගොඩක් දෙනෙක් ඒක අහලත් තිබ්බා. ඒක නිසා තමයි මම වීඩියෝ එක කරේ. ඉතින් අද මම කතා කරන්න යන්නේ ස්ටුඩියෝ වල තවත් වැදගත් කොටසක්. ඉතින් මේක තමයි ගොඩක් දෙනෙක්ම අහලා තිබ්බ ප්‍රශ්නේ. අපි දාන අපි කියමු අපි මොකක් හරි සින්දුවක් අපේ ට්‍රැක් එකට ඇදලා දැම්මට පස්සේ ඒකට හරියන්න බීට් එකක් කොහොමද අපි මැච් කරගන්නේ කියලා. ඉතින් කොහොමද මේකට හරියන බීට් එකක් අපි හොයාගන්නේ කියලා ඉතින් ගොඩක් දෙනෙක් අහලා තිබ්බා. හරි ලේසි. ඉතින් අද මම කතා කරන්න යන්නේ අපි දාන ඔරිජිනල් සින්දුවර කොහොමද ඒකට හරියන බීට් එකක් ඇඩ් කරන්න කියලා. ඉතින් වැඩි කතා මහ නැතුව අපි යන් වීඩියෝ එකට. හරි යාළුවනේ ඔන්න දැන් මම ඇසිඩ් එක ඕපන් කරගන්නවා. පුරුදු පරිදිම රයිට්. ඉතින් ඔන්න ඔය විදිහට ඇසිඩ් එක ඕපන් වුණා. ඊට පස්සේ අපිට කැමති සින්දුවක් මේ ට්‍රැක් එකට ඇදලා දාගන්න තියෙන්නේ. ඉතින් මම මේකට සින්දුවක් තෝරගත්තා. ඔයගොල්ලන්ට කියලා දෙන්න පහසුවින්දා 6යට බයිලා බීට් යන එකක්. ඉතින් මම මේ විදිහට සින්දුව ඇදලා අරගෙන ට්‍රැක් එකට දාගන්නවා. අපි දැන් පොඩ්ඩක් ප්ලේ කරලා බලමු. රයිට්. ඉතින් ඔයගොල්ලන්ට දැන් දලා අදහසක් එන්නේ නැති 6යට බීට් එක යන එකක්. ඉතින් මුලින්ම අර කලින් පාර මම කියලා දුන්නා වගේ මේක ගිහිල්ලා ඔරිජිනල් ෆූඩ් එක අපි ඕෆ් කරගන්න ඕන. මෙතනට ගිහිල්ලා හරි. දැන් ඔයගොල්ලන්ට ඇහෙන්නේ නැති ෆූඩ් එක වදින්නේ නැහැ. ඊට පස්සේ අපි බලන්න ඕන මුලින් මේ ට්‍රැක් එක දැම්මට පස්සේ මෙන්න මෙතන මම මේ ඉතලේ පෙන්වන තැනින් පෙන්වන මේ ඔරිජිනල් සින්දුවේ BPM වගේ. කියන්නේ මේ ට්‍රැක් එකේ අගේ මේ කියන වේගය ස්පීඩ් එක. ඉතින් දැන්ට මේක 120ක් තමයි තියෙන්නේ. ඉතින් මේ 120ට වැඩි කියන්නේ 121 22 23 ඊට පස්සේ 19 119 18 17 වගේ යන බීට් තමයි අපි තෝරගන්න ඕන. ඉතින් එතකොට තමයි බීට් එක මැප් වෙන්නේ ගන්නට. ඉතින් නැත්තම් අපි ඔය 120කට 97යි BM වගේ ඒවා තියෙනවා දැම්මට පස්සේ කිසිසේත්ම මේ සින්දුවට බීට් එක මැප් වෙන්නේ නැහැ. ඉතින් දැන් අපි බලමු මේ 120ට හරියන බීට් එකක්. ඉතින් මං ගාව තියෙන DJ pack. ඔයගොල්ලෝ මම DJ pack දීලා ඇති. දෙපාරක් ආයි මම දෙන්න තීරණය කරලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙතන මම මේ 6යට කියන එක දෙපාරක් අහගෙන මෙතන 6ට කාවඩි. ඉතින් ඊට පස්සේ මෙතන තියෙනවා මම මේකට දාන්න යන බීට් ටික. රයිට්. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට පොඩි දලා අවබෝධයක් ඉන්නදී මම දැන් බීට් එක පොඩ්ඩක් ඕපන් කරලා පෙන්නනට පස්සේ මෙන්න මේ බීට් එක මේ සින්දුවට ගැලපෙයි කියලා. ඉතින් තව දෙයක් ඔයගොල්ලන්ට කියන්න ඕන මම මේ තෝරගත්ත මෙන්න මේ බීට් වල කිසිම මේ BF වගේක් නැහැ. හර්ට්ස් ගානක් තියෙන 44යි 100ක් තියෙනවා. ඉතින් ඒ හර්ට්ස් ගාන තියෙන. ඉතින් එතකොට පොඩි අපිට පොඩි ගැටලුවක් වෙනවා කොහොමද මේක තෝරගන්නේ කියලා. ඉතින් අන්න ඒ වෙලාවට තමයි පොඩ්ඩක් අපි පොඩක් ඔරිජිනල් සින්දුවයි මේ බීට් එක පොඩ්ඩක් වෙනම ප්ලේ කරලා බලන්න. ඉතින් මට දැන් තේරුණා පොඩ්ඩක් මෙන්න මේ බීට් එක මේකට මැච් වෙයි කියලා. ඉතින් අපිට මේ කෙලින්ම මේ අවබෝධයක් ගන්න පුළුවන් මොකද මේ සින්දුවත් 6යට යන්නේ මේ බීට් එකත් 6යට යන නිසා. ඉතින් අපි මේක මං දාලා බලනවා. ඉතින් ඔයගොල්ලෝ තේරෙන්නේ නැති දැන් ඒක මැච් වෙලා යනවා. ඉතින් මෙහෙම මැච් වුණ නැතුණාට පස්සේ ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ අයිනෙන් ටච් කරලා මෙතන දෙන මේ මේකට නෑ ඒක නෙමෙයි.
ඉතින් ඔගොල්ලෝ මම තව දෙයක් කියලා දෙන්න යන්නම් මේ මෙහෙම දැන් අපි දැන් මේක දාපුවා මේක මැච් වුණානේ මේක මැච් වුණ එතකොට අපිට පුළුවන් මේව රයිට් ක්ලික් කරලා ට්‍රැක් එක මේ ක්ලිප් ප්‍රොපර්ටිස් ගියාට පස්සේ මෙතන දෙන ලූප් one shot beat map ඉතින් මේකෙන් ගිහිල්ලා මෙතෙන්ට ගිහිල්ලා අපිට ඕන මේ බීට් එක යගේ වැඩි කරගන්න පුළුවන් මැච් වෙන්නේ නැත්තම් අඩු කරගන්න පුළුවන් ස්පීඩ් එක අඩු වැඩි කරගන්න පුළුවන් ඉතින් ඔයගොල්ලෝ ප්‍රැක්ටිකලි කරලා බලන්න මම මේ ඔයගොල්ලෝ පොඩි උදාහරණයක් කියලා දුන්නේ මේ ගැන මම වීඩියෝ එකක් කරන්නම් ඔයගොල්ලන්ට ඉතින් එතකම් මේක දැනගන්න මෙතන මේ අපිට බීට් එකේ ස්පීඩ් එක අඩු වැඩි කරගන්න පුළුවන් කියලා රයිට් ඉතින් ඔන්න ඒ විදිහට තමයි ලේසිම බීට් මැප් එකක් කරගන්නේ ඉතින් මේ අර මං කියලා දුන්න එකත් මතක තියාගන්න 120ට දැන් අපි ට්‍රැක් එක මේ ඔරිජිනල් සින්දු 120ට යනවා නම් 121 22 23 වගේ හතරක් ඉහළට හා පහළට ගියාට අවුලක් නැහැ එතකොට මැච් වෙනවා ඔය ගොඩක් අඩු වුණොත් තමයි මැච් වෙන්නේ නැත්තේ ඉතින් මෙන්න මේ විදිහට තමයි සරලව අපි ට්‍රැක් එකට හරියන බීට් එකක් තෝරගන්නේ ඉතින් ඕගොල්ලෝ දැන් දන්නව කොහොමද ඔරිජිනල් සින්දුවකට ගැලපෙන බීට් එකක් දාන්න කියලා. ඉතින් මොකද හිතන්නේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් කරලා කමෙන්ට් කරලා එකතු වෙන්න. ඒ වගේම subscribe කරලා ටෙක් පොඩ YouTube channel එක අනිවාර්යෙන්ම එකතු වෙන්න. ඉතින් Facebook එක තියෙනවා Facebook page එක ලයික් කරලා TikTok එකත් follow කරලා එකතු වෙන්න. ඉතින් මේ වගේ වැදගත් FL Studio පාඩමක් අරගෙන ඉක්මනට ඔයගොල්ලෝ ගන්න හැමෝටම සුබ දවසක්.